ලස්සනයි සීමා මායිම් නොමැති තැන බුකිය පුරා උතුරා ගිය නළුවාගේ ප්‍රේම සේයාරු දයාන් ප්‍රදීප් කියන ඡායාරූප ශිල්පියාගේ අපූරු ඡායාරූප පෙළක් මේ දවස්වල සමාජ මාධ්‍ය ඔස්සේ සංසරණය වෙනවා ඒ වගේ මේ ගැන බොහෝ දෙනා කතා බහ කරනවා මේ ඡායාරූප පෙළේ ඉන්නේ කවුරුත් දැන හඳුනන චමීර සිල්වා කියන රංගන ශිල්පියා ඔහු සාමාන්‍ය පුද්ගලයෙකුට වඩා උසින් ටිකක් අඩුයි මේ දවස්වල හිරු ටීවී ඔස්සේ සතියේ දිනවල රාත්‍රී 7:30ට විකාශනය වෙන මහවිරු පඩු කියන ටෙලි නාට්‍ය ඔස්සේ ඔහු ඔබට මුණ ගැසෙනවා චමීරගේ මේ අලුත්ම ආදරණීය ඡායාරූප පෙළ තමයි අපි ඔබට මේ ගෙන එන්නේ